මතකද තාත්තේ? ඉස්සර අර ගහේ බැඳලා තියෙන ඔන්චිල්ලාව? <laughs> මල්ලි මහයි ඕකට පොර කන හැටි. මතකයි මතකයි. දවසක් දෙන්නත් එක්කම වැටුනේ. එදා වැටුණ එක හොඳයි අම්මේ. ඊට පස්සේ අපි දෙන්නම ඉගෙන ගත්තනේ වැටෙන්නේ නැතුව ඉන්න නම් තදින් අල්ලගන්න ඕනේ කියලා. දැන් ඉතින් එහෙම අවුරුදු. කෝ ඉතින් ඔයා අපේ පුතාට හදපු ඔන්චිල්ලාව? ඒක ඇත්ත. අලුත් අවුරුද්ද වගේම හැම ලස්සන දෙයක්ම මග නොඇර අනාගතයට දායාද කරන්න ඕනේ අපිම තමයි. චාරිත්‍ර වාරිත්‍ර අපේකම පරම්පරා ගණනාවකට ඉතිරි කරන තිරසාරත්වයේ වගකීම අපි හැමෝම ඉටු කරමු. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා. කොමර්ෂල් බැංකුවේ පණිවිඩයක්.